여러분 안녕하세요. අපි අද ඉගෙන ගන්නේ කොරියන් භාෂාවෙන් එකේ ඉඳලා 10ට කොහොමද ගණන් කරන්නේ කියලා. 하나, 둘, 셋, 넷. 하나, 둘, 셋, 넷. කොරියානු භාෂාව තුළ ගණන් කිරීමේ ක්‍රම දෙකක් තියෙනවා. කොරියානු සහ චීන ක්‍රමය ලෙස. අපි මුලින්ම කොරියානු ක්‍රමයට එකේ ඉඳලා 10ට ගණන් කරමු. 1 하나, 2 둘, 3 셋, 4 넷, 5 다섯, 6 여섯, 7 일곱, 8 여덟, 9 아홉, 10 열. 하나, 둘, 셋. Nice. දැන් අපි බලමු චීන ක්‍රමයට කොහොමද එකේ ඉඳන් 10ට ගණන් කරන්නේ කියලා. 1 일, 2 이, 3 삼, 4 사, 5 오, 6 육, 7 칠, 8 팔, 9 구, 10 십. EPS TOPIK exam කරන ඔයා මේ ක්‍රම දෙකටම ගණන් කරන්න ඉගෙන ගන්න ඕන. හේතුව ඔයා කොරියාවට ගියාට පස්සේ ඔයාට මේ ක්‍රම දෙකම යූස් කරන්න වෙනවා. කොරියන් පාඩමක් විනාඩි ඉගෙන ගන්න මතක ඇතිව අපිව ෆලෝ කරලා තියාගන්න. අන්‍යොන්. Talk Me Korean. සිහින දේශීය සිහිනයක් නොවන්නට..